කොහොමද යාළුවනේ අලුත් දවසක් ඔයාලා හැමෝම ආයුබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා Learning English with Ted World කියන මගේ playlist එකට මම ඔයාලට මුලින්ම මතක් කරනවා ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න ඒ වගේම පහළ තියෙන bell icon click කරන්න. මේ මතක් කිරීමත් සමගින් අපි මේ වෙද්දි be verb වල ඒ කියන්නේ positive tense කතා කරලා තියෙනවා negative tense කතා කරලා තියෙනවා question positive question type එක කතා කරලා තියෙනවා. එහෙනම් අපේ අද lesson එක වෙන්නේ මොකද්ද? negative question form එක. හොඳයි යාළුවනේ අපි question form එකේ question එකක් හදන විදිය කලින් episode එකේ කතා කරා. ඒ කියන්නේ කොහොමද question එක හදන්නේ? ඒ කියන්නේ අපේ negative form එක ඒ වගේම positive form එක මේ දෙකේදීම අපි be verb එක මැද්දේ තියුවා. question form එකේදී මොකද්ද කරන්නේ? question form එකේදී be verb එක ඉස්සරහට ගත්තා. ඒ කියන්නේ subject එකෙන් ඉස්සරහට. ඒතකොට තමයි අපිට question එකක් හදා ගන්න පුළුවන්. ඒතකොට අපි මේ වෙද්දි කතා කරපු point එකෙන් අපි අද ඉන්නේ be verb කියන lesson එකේ be verb time එක තාම present එක ඒ වගේම අපි දැන් ඉන්නේ negative question form කියන point එකේ negative question form එකේ හොඳයි යාළුවනේ එතකොට අපි මොනවද මේ negative question form එකේදී කතා කරන්නේ අපි බලමු negative question form එකේදී අපිට negative කියන වචනයක් අපි කලින් කතා කරා not කියන word එක එතකොට අපි මේ වෙද්දි be verb එකේ present tense එක නිසා අපි am ඉස්සා කියන එක තමයි පාවිච්චි කරේ. දැන් එතකොට මම සාමාන්‍ය negative form එකක් කිව්වොත් මම කියනවා I am not Tusit. මම මේට එහා ගිහපු එකක් ගන්නකො. මම කියනවා ඔහු ගෙදර නැහැ. He is not at home. මම ඔයාලට කිව්වා writing එකේදී මේ is not එක ඔයාලට isn't විදියට use කරන්න පුළුවන් කියලා. ඔයාලා මේකේ question form එක හදද්දී මේ total set එකම ඉස්සරහට ගන්නෙ නැහැ. only be verb එක විතරක් ඔයාලා ඉස්සරහට ගන්න එකයි කරන්නේ. ඒ කියන්නේ is කියන එක විතරක් ඉස්සරහට ගන්නවා negative question එකේදී. එහෙනම් මම අහනවා ඔහු ගෙදර නැද්ද? is he not at home? එහෙනම් හරි easy. එහෙනම් මම කියනවා is he not at home. ඒ කියන්නේ අපිට ගොඩක් easy විදියට නැත්තම් ගොඩක් lazy විදියට question එක හදා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මතක තියාගන්න ඕනේ මොකද්ද? මේකේ not කියන word එක අපි ඉස්සරහට ගන්නෙ නැහැ. නැතුව තමයි අපි question එක develop කරගන්නේ. හොඳයි අපි බලමු මේක example 3ක් පාවිච්චි කරලා. මම කියනවා මම ප්‍රමාදයි කියලා මං කියන්නම්. මේ present tense එකේ I am late. මම ප්‍රමාදයි. මේ කලින් ඉගෙන ගන්නපු lesson එක. මම ප්‍රමාද නැහැ. I am not late. ඊළඟට කියනවා මම ප්‍රමාදයිද? අපි question form එකේදී කිව්වා be verb එක ඉස්සරහට ගන්නවා. එහෙනම් am I late? මම ප්‍රමාදයිද කියලා question එක ඇහුවා. ඊළඟට අපි කියනවා මම ප්‍රමාද නැද්ද? එහෙනම් negative form එකේ not කියන word එක තියෙනවා. එහෙනම් am I මෙන්න මේ not කියන word එක එන්න ඕනි late. මම ප්‍රමාද නැද්ද කියන point එක. එහෙනම් අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වෙද්දි දැන් negative develop කරන්න පුළුවන්, positive question අහන්න පුළුවන්. ඒ වගේම මේවට easy විදියට answers දෙන්නත් පුළුවන්. අපි බලමු total example 3ක් අරගෙන අපි am සහ is ඒ වගේම ආ කියන තුනම භාවිතා කරලා බලමු. මම කියනවා මම පළවෙනි එක අපි කතා කරපු නිසා මම කියන්නම් මම ප්‍රමාද නැද්ද කියලා අහනවා. am I not late? මේක අපි am එකෙන් use කරේ. ඊළඟට මම කතා කරනවා is එකෙන්. මම අහනවා ඔහු ගෙදර නැද්ද? is he not at home? Not at home. මේ question. ඊළඟට මම ආයෙක පාවිච්චි කරනවා. මං අහනවා ඔවුන් පොසත් නැද්ද? Are they not rich?
ඒ කියන්නේ අපිට easy විදියට negative question එකක් develop කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මේ වෙද්දී අපිට අහන්න පුළුවන් are you to sit? are you not to sit? ඒ කියන්නේ are you not කියලා කියන්නේ නැද්ද කියන මං අහනවා. are you not to sit? ඔයා to sit නෙමෙයිද? නෑ මම කියනවා no මම නෑ මම to sit කියලා කියනවා. මං අහන මෙහෙම question එක අහනවනේ. are you not to sit? no I am to sit. are you not to sit? yes I am not to sit. ඒ කියන්නේ අපිට question එක අපිට අවශ්‍ය විදිහට develop කරගන්න පුළුවන් ඒ වගේ maintain කරගන්න පුළුවන් අපිට අහන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව speaking සහ grammar කියන මේ දෙකේදීම එකම නීති තමයි be verbs වලදී පාවිච්චි වෙන්නේ අර am not එක වගේ am not එක නම් connect කරන්න බෑ ඒ වගේම is not එක සහ are not එක එකට එකතු කරලා isn't සහ aren't විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඒ අපි writing වල විතරක් grammar වලදී එහෙම කරන්න බෑ ඒ වුණා ඒ වගේම ඔයාලා මතක තියාගන්න මේක පාවිච්චි කරන්න බෑ ඒ කියන්නේ අපේ ඔය concat එක negative question එකේදී කිසිසේත්ම භාවිත කරන්න එපා ඒ කියන්නේ ඔයාලා පාවිච්චි කරද්දී ඒ දෙක divide කරලා ලස්සනට මේ be verb එක ඉස්සරහට ගන්න not එක මැද්දේ තියලා. එහෙනම් යාළුවනේ අදට lesson එක මෙතනින් අවසන්. නැවත අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමු වෙමේ බලාපොරොත්තු ඇතිව මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ පතනවා. ඒ වගේම මම ඔයාලට නැවත මතක් කරනවා ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පහළ comment section එකේ ඔයාලගේ අදහස් දාන්න. ඒ මතක් කිරීමත් සමගින් මම ඔයාලගෙන් සමු ගන්න හදන්නේ ඔයාලා හැමෝටම ආයුබෝවන්.